චිංචමානිකාව. අර දර කෝටු බැඳගෙන එනවා. භාග්‍යවතුන් වහන්සේ කම්පා වුණාද? නෑ. කරන්න පුළුවන් අපහාස එමට. අපහාස විතරක් ඇයි කී ගමනක් බුදුහාමුදුරුවෝ මරන්න හැදුවද? කී ගමනක් පිරිනිවන් පාන්න වැඩ කරන්න හැදුවද? ඇත්තු දාලා මරන්න හැදුවා. ගල් පෙරළලා මරන්න හැදුවා. පින්නතුනේ සුන්දරි පරිබ්‍රාජිකාව දවසක් දෙකක් දෙවුරම් වෙහෙර පැත්තට හැන්දෑවට යැව්වා කැරකුණ. දවස් ටිකකට පස්සේ මරලා හැංගුවා මල් ගොඩේ. ඒ කරලා කියන්න ගත්තනේ නේ අර. ඕකට තමා ගෙන්න ගත්තේ අන්තිමේ මරලා දැම්මා කියලා බුදුහාමුදුරුවන්ට තරම් අපහාස කරපු.